තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ, රවන්න එපා නැති අතරේදී. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ, ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමෙන්, සිද්ධ වෙන ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන්න පැය 24. වේදනාව හුරු කරා මං සයිලෙට, ඇස් දෙකෙන් බලා ගනින් මං ගේම දෙන්නේ දයිවෙට. ගහන පාර ගැව්ව මං රිදෙන්නම, ආවේ මුන් අරින්න මං අවංක වෙන්න වෙන්නම. කෙවුණ අවුරුදු 20ම ලොකුම පන්නරේ ප්‍රතික්ෂේප වීම. දැන් උන්ගේ ඇස් වලින් දකින්නේ වික්ෂිප්ත වීම. ඉවසන් ඉන්න අවසන් වාර දෙවෙනි පාර බං. අඩි ගානක් උඩ ඉන්න නවකයෝ දෙපාය පොළවේ ගාව බං. උඹලා තනි ජරාව බං. ආපු පාරේ නෑ දෙපැත්තේ රෝස මල්, තිබ්බේ අසුභවාදී මූණවල්. මං දැක්ක ලෝකේ ඕන තරමක් අප්‍රසන්න සිද්ධි. අත්දැකීම වේවැල් මට ගැහුවා වැරදි වෙද්දි මාව මා විසින් මරා භූමි දානයත් කරා. එක පහරක් පුරුදු වෙන්න දහස් වාරයක් කළා. මේ ගේමේ ගෝත පැටව් හෙන විකාරයක් කළා. මේක සුද්ධ කරන්න එන්නේ මං සුනාමියක් වෙලා. පෙනන්නේ අවසන් ජවනිකාව හරිම දවසේ නොකඩවාම මිනිත්තු තුනකින් මරන්නේ බොලව හොඳම හරිය නෙවෙයි මේ තාම. බලපන් මං එන පාර බොලක මිනුමේ මැනපන් මාව ලැබෙන අපාය සැලකිලි මම ඉපදුන නිසා පවට දාව. ඇයි බලන්නේ මං එක එකාගේ රැස් මාව අද මේ ඉන්න තැනට කවුරුත් දැම්මේ නෑ ගෙනත්. ඇයි ගෑනු වැඩ කරන්නේ ඩෝ උඹ පිරිමියෙක් වෙලා. මං අවංකයි උඹ වංකයි එක අකුරකින් වෙනස්. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ, රවන්න එපා නැති අතරේදී. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ, ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමෙන්, සිද්ධ වෙන ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන්න පැය 24. කනා මැතිරියන්ව දැකලා ගින්දරට හිනා. උඹ ඉගෙන ගනින් බලන් ඉඳලා මං කරන දිහා. උඹ ලියන දේවල් දැකලා අපේ අත්වලට හිනා. මං අඟුරු දිහා බලන් ගින්න මැද්දටම ගියා. වසන්න බෑ දෙපැත්ත කන මිනිස්සු එක්ක කොහොමවත්. මොලෙන් හිතන්න ගත්ත හින්දා බෙරිලා ඉන්නේ මෙහෙමවත්. මිනිස්සු තමයි අපාය දිව්‍ය ලෝකයකට යා කළේ. මං නිහඬයි ඇඟ ඇතුලේ ඉන්න තිරිසනයි කතා කළේ. පවට ලෙන්ගතු යකාගේ බැල්ම වැටුණු ජීවන රටාව හිතුවක්කාරකම පොවන්නේ මට බලෙන්ම. තිබුණ ඕන තරමක හේතු මට නිষ্කාරණේ මැරෙන්න. උඹ පින්සලක් හොයද්දි චිත්‍රයන් තමන් ඇඬෙන්න. කාලා කන්නේ මිත්‍රයා අන්තරාය ඖෂධ. උඹට තියෙන්නේ උඹට බැරි දේ මං කරපු අවුලද. සරලයි පිරිමි භාග මාරු වෙයන් ගවුමට. සීතලේ හැදිච්ච උන් ඔරොත්තු නෑ බං අව්වට. වැමට කරන හානියක් අඳුරගත්ත පානියත් අවස්ථාවාදී හැත්ත කෝ වරෙන් මෙතන වාසියක්. උඹලා කියන අකුරු හෝඩියෙත් නැති. ගේමේ රඟන සිඟිති හැත්ත මොන්ටිසෝරියෙත් ඇති. පළමු අදන ගලපගද්දි වයස 15ක් ඇති. මට බනින යොවුන් මගේ සින්දු අහලවත් ඇති. කවුද සල්ලි ගැන කතාව ගෙදර වහලවත් නැති. උඹ වචන දැම්මේ මට නම් අවදානමක් ඇති. Yeah. सुनना ඉන්සයිනා. මේ කරමතින් යන දාන සෙල්ලම් ගහද්දි ඇහි පිල්ලම් පුළුවන් නැති වෙන්න තදින් අල්ලන් ඉන්න ප්‍රාණේ පවා. ඒ තමයි හැටි පිළිගන්න අකමැති යථාර්ථෙ හිසෙන් වෙනුනත් සැප හොයන්නේ කවන්දේ. ගින්දරේ සැර දන්නේ පිච්චුන මිනිස්සු විතර නිසැකව. මං හැර මං ගැන මං ළඟ මේ ඉන්න කවුරුවත් දන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන. ඒ ගැන දුකයි ගොඩයි අප හැදිලි තැන් ඉවසන් ඉන්න මං පැහැදිලි කරන්නකම් මේ වචන පිසෙනකන් නොපෙනුනත් ඇතුළාන්තේ කෙනෙකුගේ කිලුටුවත් පා කියාවි අත්දැකීම් ගැන කියවිඳ දුක ගැන ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන් කට වහන් බලන් ඉන්නේ උන් ඇස් අරන් රැළම බැස්සනං වලට කැස්සේ නෑ ඩේලි මුන් තරම් රහසේ පව් කළේ නෑ මම සිල් අරන් බුරපු බල්ලොන්ට ගැහුවා නම් ගල් අරන් උන්ව මරපු එකෙක් වෙන්නේ නෑ මං තරම් මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දෙසවන් සැනකින් දවා දෙවියන්ට පිස්සුද මේ මගෙත් එක්ක තරඟෙට පඹයෙක් ඔය එව්වේ ඇයි මිනිහෙක්ට අන්දවා? ඒයි ඇති අලු යට ගිනි මතු වෙන්න බලාගෙන උඩට නිහඬව මතු පිටින් පේන නිවි ගිය විලසිම ආවොත් ආයේ උඩටම දැල් වෙවි දිගටම. තොපි දඟලලා අමාරුවෙන් කැස්සා මගේ බොලේ ගේමේ කෙල නැතුවම බැස්සා. කකුල් දෙක ළඟ ඉරණම දන ගස්වා මං පෙන්නුවා කවුද කියලා තවමත් මා. ජීවිතේ අරමුණු පාර වලල්ලක් වගේ මාව රැක්කා ස්ථිරවම දැක්කා. සමහර කොල්ලෝ හීන කුණු කොල්ලේ වික්කා. දුකයි මොන කරන්නද කාලා කන්නේ හින්දා මේ රට. මේක මොලෙන් ගාන ගේමක් විශ්වාසෙ තියන්න බෑ කිසි කෙනෙක් මත. මට යන්න ඕන පාර තිබ්බේ සිතියමෙන් පිට. වැරදි පැටවුවේ නෑ මං කිසි කෙනෙක් පිට. මේ ගලන්නේ වචන නෙවෙයි රස දිය දිය කරන්නේ බොලගේ කොඳු නාරටිය. 999 වෙනි මැදිරිය ඇහෙන්නේ හතුරෝ නගන මර බිය නිග සිංහය වගේ ආවේ නරි පොරවගෙන හම අඳුර ගන්න බැරි එකෙක් නෙවෙයි මම. ළඟට එන්න කලින් එලෙව්වා මම රැළ ඒකයි උන්ට වස ඇහෙද්දි මගේ නම.. ප්‍රසිද්ධියේ අපහාස කරයි. රහසෙම මාව අනුකරණය කරයි. ඒකයි ඇත්ත මං එලවන්නේ නැත්තේ. උන්ටත් ඕන ඉන්න අද මම ඉන්න තත්ත්වෙන්. හඳ මුදු වෙලා ගොඩ එන්නේ වඩදිය. කලබල වෙන්න එපා මේක මුල් අවදිය. මේකේ කාටවත් මං ඇදලා නෑ දරදිය. එකෙක් නෙවෙයි මම එක එකාගේ කරේ ගොඩ ගිය. ඒක නිසා ඇඹරෙන්නේ නෑ මං කාලගවත්. ඇවිදින්න බෑ උඹට මම යන පාරකවත්. පැටලෙන්න තියෙන්නේ උඹට නම් ඕනේ කමක්. ආයි කියන්න ඒක තනි කර මෝඩ කමක්. මොලේ උපරිම ක්‍රියාකාරී තත්ත්වේ. මගේ වදන් සැප වැඩි කෙලින්ම සුරාන්තේ. කෙලවන උන්ට අවස්ථාව දුන්නා. වදන් නම් ගිනි අවි වැහෙන්නේ සුන්නා. පවට පින පොවන්න බෑ කාටවත්. ගෙවුණු කාලය දන්න බෑ කොහමවත්. සමහරු බලන්න ලැජ්ජයිඩ මුණවත් ගන්නෙ නෑ පළියේ මිනිස්සු කාගෙන්වත් වැඩක් නෑ වේලුණු තුවාල පාරෝල වේදනාවක් වේවි ආයෙම පැසෝල හදන්න බැරිද හැදුවා මකොල වෙන දේ සෝනේ බලන් ඉන්නේ මා සෝනා නයින්ගේ පවර් අරන් එන්නේ ගැරන්ඩි ඒ ගැරන්ඩිට වඳින්න එපා රැවටින් ඉහත මානින්න නවපන් කරටි ඒවනම් සෑහෙන මරිසි නටන්න බැරි නම් පලි නෑ පොළව පදින්න බැරි නම් පලි නෑ ඔරුව ඒ මානසිකත්වයෙන් හදපන් ඔළුව දිනන්න බෑ කැපවීමකින් තොරව. සුදු ලුණු පොඩි වෙන්නේ නෑ මං ළඟ කී පාරක් උත්සාහ කරත් උඹ ඇස් දෙක පිහදාලා බලපන් යාළු මං තනියෙන් මේකේ මේ ආපු දුර. භූමි කම්පා නෙවේ සුළි සුළං ආවත් හොලන්න බෑ ගහේ මුතු මුල. සුසුම්නාව පදන් උඩට ආවා නිද්‍රාගත සර්පයා ඇඟ තුල. තිතයි මේ වචන නෑ පැණි රස හීනයක් නෑ මගේ පාවඩ මත. ලස්සනයි මේ වදන් හැබැයි ඒ වස. දැන් ඉන්නේ අඳුර ආලෝකේ බැස. හොරෙන්ම කෑවනම් හොයන්නේ දතෙන්. එන්න නම් මැදට යන්නේ නෑ වටෙන්. ඉගෙන ගත්තා මං සෑහෙන මගෙන්. පුප්පන්න යන්නේ නෑ මල් වුණත් බලෙන්. පුරුදු ප්‍රබලයි ජම්මෙට වඩා ඒ නිසා මම වන්නේ අමුතු රටා ගොඩක් එව් මෝහනේ කළා මේ සතා උන් ගොඩ නැගුණේ මේ චරිතේ වටා මං ගිලුණා ලොදිය තටාගේ දැවිලා ගොඩාව සෑහෙන විකාරෙන් ඒ හින්දා මවන්නේ ගින්දර සොරාඩෙන් yeah. We had to come back. Legends in the building. Araj, up and south. Top of the young bloods. Take over. Let the cycle begin. Young homie, represent. Yeah. මගේ මොත්තේ දාලා කවුරු කවුරු ගත්තේ වැරදි තීරණේ පෙනිලා කැපෙන නෙමෙයි මං ආවේ ඉන්න බලපන් භීෂණේ ගැහෙන්නේ හිත ලේද නැත්තම් වැයිද දැන්ද තේරුනේ යදපන් දෙවියෝ උඹ පෙර කළ පිනට නොමැරි බේරුනේ පට්ට ගැහුවත් නැති වෙයිද මේක මගේ ආවේ නම් රස්තියාදු ආදරේ විභාග ලිව්වේ පාරේ මං එකට දෙකට තුනට මේක හතරයි හතරේ වාරේ බං ඉන්නුම නාද වාද්‍ය ජීවිතේ රකිනුම නාරි මං යාළු මං මරන්නේ බදා බලපන් එන්නේ මං හමුදාවක් මං අරන් ආ දුවපන් අම්මා ගාවට අඬන් කොළො තුරුළු කරන් උඹව නලවයි වඩන් yeah. දෙන්නම් සතුටින් උඹට මල් වඩන් උඹ වගේ වදන් යයි උඹේ පපුව කඩන් මට තවත් නම් ඉන්න බැහැ බලන් දැන් යන්නම් යදම් ගලවන් සුනාමියක් වගේ ගලන්. West Side jiggers, blow those speakers. This is for my jiggers who know some hip hop. This one is for my homies, B-boys who really know me. This is for some jiggers who know some hip hop. West Side jiggers, blow those speakers. This is for my jiggers who know some hip hop. This one is for my homies, B-boys who really know me. This is for some jiggers who know some hip hop. Hip hop, hip hop, hip hop, and we don't stop, jigger. Hip hop, hip hop, hip hop, and we bring it to the top, jigger. බොරු නෑ දකුණෙන් උපන කුමරු බල මද මරු බලන් අස උස රැපෙන් තරු ගරු ඉලක්ක දෙකකින් මිදුණු නෑ ඕනෙම නෑ මට වෙන්න ගැහැණු කොල්ලෝ රවණ ගෙවන ලොල්ලෝ උල් ගරඟන ගද්දි දුවිලි හොදු රැප මාස් බීම් පුරවන්න වාසගාම සූතිවාදේ පට්ට හැමදා ඉන්නේ අහසේ බහින බීම. ගැම්ම අඩුව නෑ වටට කෙලිම කහින මාම රැපට තගට යන්නේ තැන 44 ගෑන්ස්ටර් මුල් තැන. අයියලා කෙට්ටු මල්ලිලා හොල්ලලා බැලුව රැප මං කලටි බොල් වෙලා වහින යන්නේ වැස්ස රැපෙන් දැමෙන්න අහස කළු වෙලා වෙලාව කියන්න වෙනස ළඟ දැන් ඉඳ දැන් මුලාවේ ගැලවිලා ආ. West Side jiggers, blow those speakers. This is for my jiggers who know some hip hop. This one is for my homies, B-boys who really know me. This is for some jiggers who know some hip hop. West Side jiggers, blow those speakers. This is for my jiggers who know some hip hop. This one is for my homies, B-boys who really know me. This is for some jiggers who know some hip hop. බලපන් ඇස් උඹලා තාම නින්දෙන් කොරවන්නේ. ඇත්ද නැද්ද කියලා දුන්න මටද ඔරවන්නේ. වසක් පිසක් මලක් ඇඟේ නැත්ද දිරවන්නේ. ළඟට එන්න බෑ දුරින් ඉඳන් තොපි කියවන්නේ. දැන් ඉන්න කොටි ඇරවන්නේ ඇයිද උඹලා නොදැන ඇත්ත. කියවන පොඩි කොල්ලෝ පදිරි වෙයි කෙලින්ම එඩි කැත්ත. කවද ගත්තේ ඇත්ත පැත්ත ගත්තේ නෑ මං වාසි පැත්ත. උඹලගේ බොරු මැද්දේ යාළු දන්නවා මං ඇත්ත නැත්ත. පොළවට උඩින් යන්නේ උඹලා පව් ජීවිත දෙවියෝ වාරේ. මිස් වෙලා කොකාගේ වාරේ මේක තිත්ත යාගේ වාරේ. පස්සන් නම් රැප් වැස්සක් ඉවරයි දැන් නියං කාලේ. උඹලා කරපු ලොකු දේවල් මම කරන්නේ පොඩි කාලේ. West Side jiggers, blow those speakers. This is for my jiggers who know some hip hop. This one is for my homies, B-boys who really know me. This is for some jiggers who know some hip hop. West Side jiggers, blow those speakers. This is for my jiggers who know some hip hop. This one is for my homies, B-boys who really know me. This is for some jiggers who know some hip hop. Hip hop, hip hop, hip hop, and we don't stop. Trigger. Hip hop, hip hop, hip hop, and we bring it to the top. Trigger. Hip hop, hip hop, hip hop, and we don't stop. Trigger. Hip hop, hip hop, hip hop, and we bring it to the top. Trigger. It's your boy Raj. Come to my මේක තමයි මගේ අලුත් රැප් පරම්පරාව. ඉල්ලුම නාදය ලංකාවේ රජ මාලිගාව ආසියාව. සරහි දෙනෙත් බර වූ නොහඳුනන මින් අදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසැසඳෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී සරහි දෙනෙත් බර වූ නොහඳුනන මින් අදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසැසඳෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කා හඳ නෑ කළුවරයි රාත්‍රිය. ඈ මගේ ළඟින් ඉඳන් you know මගේ කාන්සිය. ගෙවෙනවා විනාඩියෙන් විනාඩිය. කතාවේ තව කොටසක් නිමා විය. දෙවියෝ ඇති තරම් කල් අරන් අඹන ඇගේ රූපේ. ඇඳුනොත් හිතේ එක්වාරක් මැකෙන පින්තූරේ. කවදාවත් අහන්නේ නෑ මගෙන් ඇයි පමා වූයේ. මං පමා කළ තරමට ආසාව වැඩි වුණේ. ඈ මන්දෝදරී මං රාවණ. ඈ කාමිනී මමයි වත්ස්යායන. වෙනසක් නෑ මධ්‍යම රාත්‍රී මධ්‍යාහන. මේ හෝරාවයි සංවාස අධ්‍යාපන. කාලගුණේ සීතලයි අපි දෙන්න මීදුමයි. එකපාර ඇවිත් ගිම්හානේ සීත ඍතුවයි. උෂ්ණත්ව මාපකේ අංශක බිංදුවයි. රතු වෙලා වගේ පුපුරන මිනිත්තුවයි. තව මදි ඇගේ කමුක දැස් අයදි. ඈ ළඟදී රති මාර දූ පරදි. ඈ කුඹුරේ මගේ කනට උරහිසට බර වී මා සනසන්න හැකි නුඹට පාමණි. සරහි දෙනෙත් බර වූ නොහඳුනන මින් දදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසැසඳෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී සරහි දෙනෙත් බර වූ නොහඳුනන මින් දදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසැසඳෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී. සවකාශයක් වූ නිසල රැකි දිව්‍යාංගනාවක් ඇසුරු ලොවින් පැමිණි මා ලොව අන්ධකාරය ආලෝකෙන නැති වී මන් මත් කරයි යම තුරුලට දැවටී. ලොලයි මා සිත ඇගේ කොඳුරන මුවගින් ආශා දහසක් වපුරයි ඇගේ සුවඳින්. සම කරන්නද නුඹේ දෙනෙත් මම කුමකින් එනු මැන තුරුලට ඉන්නේ පදුරකින්. පුරංගනී මා ගව දැවටී මය හනේ වැතිරී නිරුවති නැඩවී මුමුණාවි මතකීන් මම නුඹ රැජිනී රජුනී නුඹ කැමති දේ කළ මැනවි. තෙත් කරන මම නුඹ වැස්සක් වගේ මතු කර නුඹ නොදකපු පැත්තක් මගේ. රාගය ඇත ආලය නැතත් හදේ ආත්මයන් ගැටි නොතේරෙයි ඇත්තක්ද මේ. සරහි දෙනෙත් බර වූ. මතකෙන් නැගෙහිර තුල් අතරින් වූ රාගිනී. නොසැසඳෙන පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී. සරලි දෙනෙත් බර වූ නොහඳුනන මින් අද වූ උන්මාදිනී. සලල රජුන් පවා ඇගේ නෙතු හමු වුණු දා මූලාවිනි. පිරුණු වදන් මතකෙන් නැගෙහිර තුල් අතරින් වූ රාගිනී. නොසැසඳෙන පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී. ඉස් අවකාශයේ මතුවෙන සැනින් ඇස් බැඳුමක් වගේ මට හිතා ගන්න බැරි. ඒ කාමිනී මං ළඟ වැඩි තනි එළි වෙනකන් යන්න තොබල්ලා වතු වෙලගේ දනි. Yeah, calm, but to say, බොල දෝ, game over. Yeah, දඩයා පස්සේ පානං අපි එන්නේ බාලා මේ සුවඳට ඉව අල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන ගින්න ඒක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. සාදරෙන් ආදරෙන් අන්ධකාරයට පිළිගන්නවා කතාවක් නෙමෙයි මේක සුරංගන. ආයෙමත් ආව බං මං ඔලු 10 රාවණ මං දානේ දිව්‍ය ලෝකේ සාදේ දෙවියන්ගේ වේදිකාවේ රංගන. සමහර පොරවල් මාර කුරුවල් නටයි ඇමුතු වන්න ඒක මං එන්නේ භූමිකම්පාවක් වගේ තලෙ හොල්ල මේකයි වෙන්නේ එන්න යාළුවන් කියලා දෙන්න. මේක කරන විදිය සෙල්ලම් මුන් දිව්‍ය ලෝක පෙන්න රවට්ටන් චුටි කෙල්ල රස්තියාදු කොල්ලකෝ ගැමට සද්දෙ දෙන්නකෝ හැදෙන වැඩුණු රැඟුවේ පාර ශිල්ප හොඳට පුරුදු හුරුමේ කොළඹ ඩුවඩි තියෙන ආර තලෙ වෙනස් කරන්න නෝ උඹලට හොඳ කරන්න බැරි ලෙඩක් මේ මං කරන්නේ බෝ. වදන් ගලන්නේ වගේ ලාවේ කියන්නේ මං ආයෙත් ආවා මතක වෙනස් මොකද උන්න ගැම්ම කවදාවත් මත් එක්ක මුද ගිලිලා ආයෙමත් ගොඩ ආවා මං දන්නා මේ ලංකාවම රැප් සාගරේ නාවා. වෙනකන් පාදම් වෙනකන් මාන් මත් වෙනවා දාන් දන් දෙන්නේ. ඉස්සර නම් දත් දෙන්නේ කෙල්ලන් හමත් වෙන දේවල් එදා සෙල්ලමෙන් තමයි අල්ල රත් වෙන්නේ. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන ගින්න ඒක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. ඕඩ ඕඩ පැන්නොත් අපේ බෝඩ ඇඟේම බාගනි කෝඩ උඹ වෙනවද මෝඩ ඒ තරම් චොඩ දුදෝඩ හමාරා හේ රෝඩ ආවත් මුරු ගසම් කෝඩ අපි වද ගන්න කෝඩ ආයෙමත් උඩ හති නෑ පැන් තුඩ පාරෙන් පත් වුණ අහසින් වැඩමුව මොත් ජෙසි තුරන් කොයි සෙබි උපර් ගොඩ එද්දි මුද මොර දේවි कुड़ अब सारे लड़कियां जान देती मुझ पर वाची लेती तो देता हूँ मैं भी कुल कर 26 उमर लंकावे पिस्सुआ मम्मा के वर्गे अंतिम ले बिंदुआ इस जंगल में शेर के सामने आने पे मरता है सुअर खतरा तो है तुझ पर मगर सबके आंखें मुझ पर मन्ना दाने रुवल මම්මයි හකුළුවන්නේ ත්‍රුවල් තාතා වගේ මයිලු මං අධිවේගී වුණා අවිවේකී වුණා ගමනක් මිසක් තැන ලෙසි වුණා මරලත් විටක් ආයේ වී වුණා වචනත් 20ක් වෙයි ඔහෙලිය වුණා ගලපද්දි කොලේක මොලේ දිය වුණා අතටත් කතක් වැහෙයි බේසි වුණා කවදත් කටත් වඩා සංවේදී වුණා අදටත් බැලි ළඟින් දනි ඒකී ගුණ විදේශීය වුණා ඒත් දේශීය වුණා විදේශීය රුවා ඒත් දේශීය ගුණ ඇපොතේ තියන් ඉන්නේ බෙල්ල දඟේරියක් මුල උඹ වගේ සියක් මැරෙන්නේ මගේ පෙළියක් උඩ ස්මෝක්. දඩයා පස්සේ පානං අපි එන්නේ බාලා මේ සුවඳට ඉව අල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන ගින්න ඒක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. ඇයි ජීවිතේම වින්ද කවුද ආස විඳවන්න? සැපම නෙමේ ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනි නැහැ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මං බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මනෝ කාය පාවේ මම නිදයිදි. ගැසිලා නැගිටින්නේ ආත්මය ඇඟට ඇතුලෙදි. රැප් පහන් වෙද්දි හිතුණ දේව ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂියාව වෛර ලෙඩ තුනක් තුනක්. ත්‍රෛලෝක්‍ය පත්‍රය තමයි එකම පිළියම. ලෝකාන්තේ මීදුම වගේ අද අලුයම. මගේ කාමරේ දුමෙන් වැහිලා. වැදිලා නෙමෙයි යාළු මම ඉන්නේ සම වැදිලා මේ. කොළඹ තාලේ තාමත් කල්ලිය වාරේ දාන්නේ දිව්‍ය ලෝකේ සාදේ කිලු ඉලුම නාදේ. මං දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ පුතා. උඹලට හිතාගන්න බෑ මේ ඇඟ ඇතුලේ ඉන්න සතා. පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂය කතා කරොත් වෙන්නේ චරිත ඝාතනය. භීෂණයත් එක්ක මට ඇහෙන වීණා වාදනය. සල්ලි පස්සේ යද්දි පස්සෙන් එන්නේ පොලිස් වාහනය. පෙර කළ පිනකට යහතින් ඉන්නේ තාමත්. එක දෙයක් වද දෙන්නේ ඔළුවේ හැමදාමත්. මම මැරුණු දවසට අඬයි හඳේ හාවත්. අහන්න වෙන්නේ මේ වගේ වදන් කවදාවත් ආයේ. 44 වෙන්නේ කවදාවත් මලානික. පැතිර යන්නේ උණක් වගේ මාරන්තික මාරන්තික. කෘතක රදනක බොරු බර වචන දාලා කියන උඹේ රැප් බොක. තේරුම බින්දුවයි නම්බුවයි බම්බුවයි. ගැලපීමක් නෑනේ කොල්ලෝ උඹයි උඹේ සින්දුවයි. තේරුම් අරන් ඉන්නේ දැන් කාගේ කාගේ හැටි බොරුව මව පාන උන්නේ රටේ තොටේ සමාජෙ වැඩි. පේන මානේ නොපෙනිලා යන්නේ හීන මානේ. හිතේ තියෙන ලොකු මානේ නිසා වෙන්නේ අවමානේ. තේරුම් ගන්න බැහැ ගැඹුරු වැඩි නිර්වාණය. ක්ෂණික කෝපය ප්‍රතිඵලය දුකයි අවසානයේ. සෝවාන් සකෘදාගාමි අනාගාමි අරියත්. බුදු ගුණ බුද්ධ ධර්මේ රැව්ද විශ්වය තවමත්. හිටිය විදිය නෙමෙයි යාළු ඉන්න විදිය වැදගත්. හිත කය මනස පව්කාරයි කාගෙන් හැංගුවත් මං ඇත්තයි කියන්නේ අවංක අම්මට විතරයි. වෙන කවුරුත් අදාළම නෑ දැන් මට මම විතරයි. හිත රිදිලා රිදිලා ආදරෙත් අපිරියයි විශ්වාසෙත් අපිරියයි මధు විත නම් පිරියයි. හා ස්තුති දෙවියන්නේ දුන්නට තව දවසක්. පරිවාස හිර ගෙවල් ඉන්න පිරිසක්. සැලෙන්න එපා යාළු වෙනවා එක මොහොතක්. වෙච්ච දේවල් තේරුම් අරන් යන්න අලුත් ගමනක්. කාටවත්ම පෙනෙන්න නෙමෙයි Tamanට දැනෙන්න. කරන මිනිහා කියවන්නේ නෑනේ කාටත් ඇහෙන්න. හුදු එයන් හැම දෙයක්ම හොඳ පැත්ත දකින්න. මං වැරදි පැත්ත දැකෙන්නේ නැහැ වගේ මග අරින්නේ. මට ඕනේ නැති ප්‍රශ්න ඕනේ මනසට නිදහස. මානසික ආතතියකින් නිදියයි උඹේ හිස. ආශාවෙන් නෙමෙයි සැප තියෙන්නේ නිරාශාවේ. රෑ ආකාශෙ දිහා බලලා මනෝලෝකේ පාවේ. ගෙවිලා යන්නේ මේ සූස්තිම දවස්. මම වෙනස් වුනේ නෑ උනේ සමාජයෙන් දුරස්. මම මගේ පාරේ යද්දි වෙන්න එපා හරස්. ප්‍රසිද්ධ වෙන්න කාටත් කළේ නෑ මගේ ආත්මය උගස්. මැකා තාමත් ඉන්නේ ගේමේ කාට පදිරින්න නෑ. කාට කඩේ යන්නේ නෑ. මම කරන්නේ මට ඕන දේ මම නවතින්නේ නෑ. කාට නවතන්න බෑ. කල්ලි ඉන්නේ තාමත් උඩ බොලට ලං වෙන්න බෑ. ගල්කිස්ස බඩ විට මාලිගාවත්ත ග්‍රෑන්ඩ් පාස් කෙසෙල් වත්ත කොළඹ මොකද වෙන්නේ දොන් දිනුක ධනුක චපනාන ජොනි අම්මා පැතුම් යාළුවෝ ඉන්න කොළඹ වටේම. කොළඹ රැප කවදා හරි මැරෙන්නේ සැපේම. තිබ තිබ අඩියක් ගානේ ඇහුනේ මට මිනි කටු පෑගෙන සද්දේ. ඇස් අරිද්දි හිටියේ මං කනත්තේ. කොතනද මං වරද්ද ගත්තේ? මං කොහොමද දන්නේ? ඒ කාලේ මං නෑ මාවත් අඳුරන්නේ මේවා මං නෙමෙයි කළේ. මොනාද? ඔව් මං තමයි කළේ. ඔළුව ඇතුලේ ඉන්න සතයි කරව ගත්තේ මගෙන්. අවසර ගත්තේ නෑ ඌ එද්දි සමාව ගත්තේ නෑ ඌ යද්දි. කඳු පර්වත පාත් උන්නේ නෑ බල්ලෝ බුරද්දි. ඒක පාර මගේ වගේ ඇවිදින්නේ කොහෙ බැස්සක්. කඳු පිටින් හෝදන් එන්න නා කපන වැස්සක් වගේ. ඔව් මං වෙනස් තියෙනවා තුනක් ඇස්. ඉන්නේ අගිස්සේ ස්මෝක් පිස්සුවක්. පුරවන හිඩැස් කා සතුද මා සදිසි බැස්මක්. එලි සමය සමය බිමට කළ මැස්මක්. අච්චු රැවුල පසට දැම්ම හිස් වැස්මක්. මම ජරාවක් නම් උඹලා නිල මැස්සන්. නැදි වැස් නැවි දෙන්නේ රැස් ඥාති නෑ දෙවියන්. පොත්වල විතරයි දැක්කේ හත් පෙති මං. මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං. එරියන් කිව්ව ට මාව පෙනියන්. හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තාමත් මැකාට භක්තිය. කොල්ලමයි අරන් එන්න මල් වට්ටි. රැප් සෙල්ලමට දාන්න යන්නේ පට්ටි. වළංගුයි වන්දි මං උඩුගම් බලා පීනුවා කොච්චර සැර වුණත් ගන්දිය. විකෘති මායාවෙන් වෙලුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ ආයේ දෛවයේ උදුරන් ගිය. ලූලා වලේ නැති නිසයි කනේ දැන් මේ සිද්ධිය. ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ නෑ ස්මෝක් කනේ මං ඌගේ පිල්ලිය. අහසෙන් පොළොවට වැටුන්නේ නෑ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට. පුළුවන් නම් ගනින් ආයෙත් ඔටුන්න මගෙන් අහකට. ඔප්පු නැති රප්පු නෑ මේ මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටමත් මුළු ජීවිතේම. අමතක වෙලා නෑ තාම මතකයි මට හැමදේම. මීටර හිටියේ හැමදාම. මීටරේ හොඳට වැඩ තාම. වැඩ වැඩ දාන දන්නේ ස්මෝක් ගැන තාම. ඉන්නවා මට හමුදාවක් දුක දන්න සැප දාන. ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව. එක පත්තේ කාපු උන්ට ආදරේ හැමදාම. වැරදි වල ණය ඉල්ලන් කරුමේ පස්සෙන් එනවා මගේ යාළුවෝ කවුද හතුරෝ කවුද ඔක්කොම මූණු එක වගේ. අද ඉඳි කියන්න බෑ යන්න පුළුවන් හෙට වගේ. ඒකයි විඳින්නේ ජීවිතේ මං වගේමයි කොල්ලොත් මගේ. අම්මයි දුන්නේ පණ මට තාත්තයි දුන්නේ නම. ඉතින් මම ගණන් ගන්නෙ නෑ වෙන උන්ගේ බන. කන එපා කන බේරිලා ඉන්න තම දැනගත යුතුයි නන්න පමණින් තම තම විරාම සමාව කලාතුරකින් ලැබෙන දෙවෙනි පාර. දූවිලි හුළඟට අමතරව හොඳම පාඩම ඉගැන්වුවේ පාර තාර පාර හුරු පුරුදුයි මං ඇවිදින්නේ නිදහස් පාර. හුස්ම ගන්නවා දැනෙන්නේ ගෙන්ද ගම් පොළොවේ ඉඳගත්තාම. කොළඹ රස්සෙත් එක්ක උන්න හොඳටම සහල වෙලා මං වගේ කවුරුත් නෑ ලංකාවේ තාම පහළ වෙලා. ටිකක් සරල වෙලා ඒ තාම. තාම පරණ කෙනා මං අලුත් වෙද්දි මුන් එක තැන පරණ වෙලා. කියන්න කෙසේ කිව්වත් අසන්න ඇසිය යුතු සියෙන් මම දැලි පියෙන් කිරි කද්දි උඹලා අවසියෙන්. දැන් මසියෙන් පෙන්නන්න වෙන් කරලා කිරි දියෙන්. උඹලා හිතන කොටස් මොක අඩි ගානක් ඉදිරියෙන්. මං තනි කොටියා එකට කෑවත් බොක්ක වෙනස් එවුන් කුමට. සුද්ද සිංහලෙන් කිව්වොත් ඉතින් සුක්‍රාණු සුනක. ඩෝල් ජාති මෝල් ජාති බොන්නේ මං දැන් උනට. ඇම් බැක්කේ නැති කැටයන් එක්ක ආයේ මත් උඩට. Yeah. 44 Music, Black Dog Bone. Murder Dog. We keep it real. Kalia. Risky Beat Music. Yo, ey, kurra, yo, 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 ey. තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල රැය පුරා හොර වෙම නුඹ ගැන පැතිරිල්ල කට පුරවන්න කිව්වදෝ කාරේ වැතිරිල්ල අංගනාව නෙවෙයි චාමුණ සින්ඩරෙල්ලා දුක නැති වෙන්න හෙට කාමරෙම වෙනසේ සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ අද වෙවි අඩ පන්න කරගන්න හැටි මේ දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි ඒකයි අපි පතන් ආපු වචන පෙළි කෙටි කඳුළ ගානේ ඇඬවීම රචකයාගේ ගති. සියල්ල දුක හඳුන ගන්න සත් සති ඇත්ති. කර්මය හොඳට හිතට ගන්න බුදු බණ කැති. කොහෙදි හරදි දැක්ක තැනදි කතා කරන්න නැති. අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් බැඳි. ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි. මෙතනින් නිමි. Yo, hey, hey, hey. Yo. ඔව් දිව මම නුඹ පස්සේ රැවටිලා කාලයක් මේ ජීවිතේම වෙලා ගත්තු නුඹ වෙල සාපයක් මං නිකරුණේ පැලවෙච්ච නිදි කුඹ සාගය රැ නිදාගත්තේ හීනෙනුත් මතකයන් විලාපයක්. මං පස්සේ පස්සේ තේරුම් ගත්තා මමත් ගොඩක් වැරදි මේ හැමෝම කරන දේ ඉවරයි මැරෙද්දි මං තනියම ගෙවන හැම දෙනාගෙන් වෙන් වී මේ මතකයන් රැකගෙන ඉන්නම් සිරවි. ඔයා දැක්ක දවසේ හිතාගත්තේ කෝඩුකාර කෙල්ලෙක් හැමදේම විනාශ කරන් ගියේ මම නුඹ පස්සේ මේ කාලකණ්ණි ජීවිතේම කරගත්තේ පිස්සේ මේ ආදරේට තවත් හිතක් වෙලා නුඹ පස්සේ. දැන් ඔයා වෙලා හැම කෙනාටම වෙනස්ම කෝලමක් තනි වෙන්නම් ඔයා නැති දාක විඳ ගන්න පාඩමක්. මං අඩු වයසින් දැනගත්ත ජීවිතේම පාඩම මගේ අම්මා පවා නැති වුණා ඒක වෙලා සාපයක්. ඒක වෙලා සාපයක්.